හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්න channel එකට. ඔන්න repair එකක් කරන් ආව අලුත් repair එකක්. අද අපිට repair කරන්න තියෙන්නේ DM. ඔයගොල්ලන්ට පේන්නේ නැතුව ඇති මං හිතන්නේ. දැන් පේනවා ඇති පොඩ්ඩක් හරි. ටෝච් එකක් ගහන්නවත් විදිහක් නැහැ. මොකද මෙන්න මේ හරිය තියෙනවා. මේකේ model number එක. ගහන්න ටෝච් එකක්. ඔයගොල්ලන්ට පේනවා දැන් ඇවිල්ලා DM 55 40. මෙන්න මේ set එක. ඉතින් මං කරන්ට් එකට plug කරලා තියෙන්නේ මේක. ඔයගොල්ලන්ට පේනවා ඉතින් රතු පාටට මෙතන දිස් වෙනවා. ඉතින් මේකේ විශාල ලෙඩක්. විශාල කිව්වට විශාලමත් නෑ මේක. සාමාන්‍ය මේ set එක පිස්සු කෙලින්න පටන් ගන්නවා එක්ස්ට්‍රා අවස්ථාවකදී. අන්න ඒක repair කරන හැටි තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් repair එකට යන්න කලින් ඉල්ලනවා channel එකට subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට පුළුවන් ඔයගොල්ලන්ටත් ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝ මගේ channel එකෙන් බලන්න. ඉතින් මම දැන් set එක on කරනවා. ඔන්න set එක on කරා. welcome කියලා වැටුණා. FM වල තියෙන්නේ. ඉතින් speaker එකක් connect කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම් මම. මෙන්න speaker wire. ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන ගහලා තියෙන්නේ. ඉතින් මේක මගේ බබල් එකේ වයර් එක. මෙන්න බබල් දෙක වෙනදා වගේම තමයි. ඉතින් මේකේ ලෙඩේ ඇවිල්ලා no sound එන්නේ නැහැ. CD tray එක කැරකෙනවා. ඉතින් ඕක තමයි මේකේ වෙන්නේ. sound එකක් එන්නේ නැහැ. මම දැන් මේක ඕෆ් කරනවා. ඔන්න ඕෆ් කරා. ඕෆ් කරලා පස්සේ CD tray එක අරගෙන නතර වුණා. ඊට පස්සේ අපි යන්න ඕනි මේකේ පිටිපස්සට. ඉතින් මම මේ සෙට් එක ගලවලා පොඩ්ඩක් දූවිලි අරගෙන සුද්ධ කරගත්තා. මොකද මේක ඇතුළට එක එක item වලින් විශාල දූවිලි තොගයක් ඇවිල්ලා දැන් shop එක ඇතුලේ ගොඩක් දූවිලි තියෙනවා. ඒක නිසා මම පොඩ්ඩක් මේක ක්ලීන් කරලා ගත්තා. ඊට පස්සේ මම මේකේ රිබන් දෙක ගලවනවා. රිබන් දෙක ගලවලා පැත්තකින් තියනවා. ඔයගොල්ලන්ට පේනවා දැන් මොකුත් නැහැ. DVD ROM එක නැහැ උඩ. නැවත සැරයක් මම ගන්නවා අතට මේක. අතට අරගෙන නැවත සැරයක් ඔන්න on කරනවා. on කරාට පස්සේ වොලියම් හොඳටම අඩු කර ගන්නවා. අඩු කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති 105.35 තමයි දැන් තියෙන්නේ. මම දැන් මේකේ වොලියම් වැඩි කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලන්ට පේන්නේ නැති ඉස්සල්ලා. දැන් මම මේක ඕගොල්ලන්ට අරක ගලවන්න කලින් DVD ROM එක ගලවන්න කලින් මේ දෙපැත්තේ ඇනලයිස් උනේ නැහැ. දැන් ඇනලයිස් වෙනවා. දැන් ඇනලයිස් වෙනවා කියන්නේ මේකේ සවුන්ඩ් එක දැන් එනවා. අපි බලමු වැඩි කරලා. ඉතින් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති සවුන්ඩ් එක එනවා. ඉතින් මට මේකේ ඇවිල්ලා මොකුත් ප්ලේ කරලා පෙන්නන්න විදිහක් නැහැ. මොකද මගේ පෙන් දාන item ඔක්කොම damage වෙලා තියෙන. ඒ කියන්නේ card reader ඔක්කොම damage වෙලා තියෙන. ඒක නිසා මට ඒක පෙන්වන්න විදිහක් නෑ ඔයගොල්ලන්. ඉතින් මේකේ ඇවිල්ලා විස්තරය කියන්නම් මම ඔයගොල්ලන්ට මේ sound එන්නේ නැති වෙන්න හේතුව. මෙතන තියෙන motor control IC එක. මේකෙන් තමයි මේකේ motor ටිකට supply ගෙනියන්නේ. මේකෙන් තමයි අවශ්‍ය වේගයෙන් motor ටික කරකවන්නේ. ඒ වගේම travelling scene වලට current එක යවන්නේ මේකෙන්. ඒ කියන්නේ travel කරනවා කියන්නේ ROM එක කරකවන්න ඕනේ දෙවෙනි CD එකට යන්න. එතකොට ඒකත් කරකවන ඒකට සප්ලයි යන්නේත් මේකෙන්. ඉතින් මේ රිබන් වලින් තමයි යන්නේ. ඔය යන අතරේ කොහම හරි දැන් මේකේ මේ IC එක ඩැමේජ් වෙලා තියෙනවා. ඉතින් මම ඇහුවා කස්ටමර් එකෙන් සාමාන්‍යයෙන් මේ ටික රිපෙයාර් කරන්න මෙච්චර ගාණක් යනවා. ඉතින් මම ඔයගොල්ලන්ට ගණන් කියන්නේ මේකේ. ඔයගොල්ලන්ට ගණන් වැඩකුත් නැහැ. ඔයගොල්ලන්ට රිපෙයාර් එක විතරයි අවශ්‍ය වෙන්නේ මෙතන. ඊට පස්සේ කස්ටමර් කිව්වා මට DVD වැඩ කරන්න ඕනේ නැහැ. මට ඔයා මේකේ පෙන් එකයි රේඩියෝ එකයි අහන්න තිබ්බනම් හොඳටම ඇති කියලා. ඉතින් විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි දැන් DVD බලන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. පෙන් එකයි එහෙම නැත්නම් Bluetooth එහෙම නැත්නම් රේඩියෝ එක ඔය තුනෙන් එකක් තමයි වැඩි හරියක් මේවා වෙන්නේ. ඊට පස්සේ
මේකේ ඇවිල්ලා මම තව ස්පීකර් එකකට කනෙක්ට් කරගන්නම්. ඉතින් මම වැඩි කරලා පෙන්නන්නම්. බලමු channel නම් සාමාන්‍යයෙන් මට ඔයගලන්ට දාලා පෙන්නන්න විදිහක් නැහැ. මොකද මේකේ ඇවිල්ලා පොඩියට හරි සින්දුවක් ප්ලේ වුණොත් මගේ channel එකට copyright එකක් වදිනවා. ඉතින් මේකේ channel ඇල්ලුවා වගේ නෙවෙයි, මේ save ඇල්ලුවා වගේ නෙවෙයි, මට shot එක වදිනවා ඊට පස්සේ. මොකද YouTube එකේ ඉස්සර වගේ නෙවෙයි, ගොඩාක් විශාල නීති ප්‍රමාණයක් දැන් ඇවිල්ලා තියෙනවා. සෙල්ලම් කරන්න බෑ. ඒක නිසා කොහොම හරි මේකට මම දැන් ඔයගොල්ලන්ට ෆෙන් එකක් ගහලා පෙන්නනවා. ඒ කියන්නේ කාඩ් රීඩර් එක නෙවෙයි ඔරිජිනල් ෆෙන් එකක්. ඉතින් මට දැන් ආපු අදහසක් තමයි මේකට ඇවිල්ලා වෙනම AUX ලයින් එකක් මෙන්න මේ හරියට දීලා මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට සද්දේ මට පුළුවන් විදිහට. ඉතින් මං ගාව ෆෙන් මුකුත් නැහැ මේ වෙලාවේ. මේ කාඩ් රීඩර් දෙක තමයි තිබුණේ. මේ දෙක මගේ අතින් මම ඉතින් කියන්නේ ඉතින් හැම එකටම ගහන නිසා කොහොම හරි මේ දෙක ඩැමේජ් වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ USB kit එක අපි ගාව මම ගාව ගොඩක් කාලේ ඉඳලා තියෙන item එකක්. ඉතින් මේකට අපි මම SD card එක ගැහුවා ඊට පස්සේ ඒක ගහලා අපි මේකේ AUX වලට දාගෙන බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන AUX line එක ඒකට මම ගහ ගන්න මේ විදිහට jack එකක්. හොඳයි AUX jack එක ගහගත්තට පස්සේ අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මේකේ මම දැන් දාගන්න AUX ඇවිල්ලා මෙහෙම තියලා අපි මේක මාරු කරගනිමු. මේ වොලියුම් අඩු කරගනිමු. වොලියුම් අඩු කරගත්තට පස්සේ මම ඔන්න USB කාඩ් එකත් ප්ලග් කරගත්ත කරන්ට් එකට මම දැන් ඒක ප්ලේ කරනවා මෙන්න මේ විදිහට. අපි බලමු. ඉතින් සවුන්ඩ් එකක් එන්නේ නැහැ. අපි AUX වලට මේක මාරු කරගන්න ඕන. ඔන්න AUX වලට දැන් තමයි මාරු වුනේ. ඉතින් මෙතන අත තියෙනකොට කිසිම එකක් එන්නේ නැහැ. එන්නේ නැහැ කියන්නේ හරියට ජැක් එක වැදිලා නැද්ද මන් දන්නේ බලමු. නැත්තම් සෙට් එක අපි ඕෆ් කරලා නැවත ඔන් කරමු. සමහරකට ස්ට්‍රක් වෙලා වෙන්නත් පුළුවන්. ඉතින් මේ වගේ ඉලෙක්ට්‍රොනික අයිටම් ඒ කියන්නේ ඩිජිටල් ඒවා පොඩ්ඩක් ඒ වගේ ස්ට්‍රක් වෙනවා හිටපු ගමන්. එතකොට කරන්න පුළුවන් හොඳම දේ තමයි මේක ඔන් කරලා මේ ඕෆ් කරලා ඔන් කරන එක. ඒකට ඇහෙනවා ඇති. ස්ට්‍රක් වෙලා තමයි ඉස්සලා තිබිලා තියෙන්නේ. දැන් හරි වැඩේ. ඒක නිසා මේක සම්පූර්ණ අඩු කරගෙන අපි මෙන්න මේකේ පිටිපස්සට ඔන්න ගැහුවා. ගැහුවට පස්සේ අපි දැන් වොලියුම් වැඩි කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා.
ඉතින් ඔයගොල්ලෝ දකින්නදී ඔන්න ඔය විදිහට තමයි ඔය ෆෝල්ට් එකට මේවා කරගන්න තියෙන. ඉතින් DVD ලයින් එක ඕන කෙනෙක්ට මෙන්න මේ මෝටර් කන්ට්‍රෝල් IC එකක් කඩෙන් ගෙනල්ලා දාගන්න පුළුවන්. ඉතින් ඔන්න මම මේක රිපෙයාර් කරන්න ඕන විදිහ කිව්වා. ඉතින් මේ IC එකෙන් කිසිම වැඩක් නොකරුණොත් මේක චුට්ටක් රත් වෙනවා. රත් වෙන්න හේතුව ඇවිල්ලා මේක ඩැමේජ් වෙලා තියෙන නිසා. ඉතින් ඔය විදිහට තමයි මේ සෙට් එකේ DVD ROM එක දිගට කැරකෙනවා නම් කිසිම සවුන්ඩ් එකක් එන්නේ නැත්තම් අපිට කරන්න තියෙන එකම දේ තමයි මේකේ රිබන් එක පන්නලා පෙන් එකයි රේඩියෝ එකයි නෝමල් අහන. ඉතින් DVDත් ඔයගොල්ලෝ බලනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ මෝටර් කන්ට්‍රෝල් IC එක දාගන්න. ඉතින් ඔන්න ඔක තමයි මේකේ තත්ත්වේ. ඉතින් කස්ටමර් ඉල්ලපු විදිහට මම කරලා දෙනවා. මේක දැන් මහ ලොකු ගාණක් අපිට ගන්න බෑ. මොකද රිබන් එකක් පන්නලා ලොකු ගණන් කියන්න බෑ. නමුත් මේකට චූටි ප්‍රයිස් එකක් සර්විස් චාර්ජ් එකක් ඇඩ් වෙනවා. මොකද මේක සම්පූර්ණ දූවිලි ක්ලීන් කරලා මේක පන්නලා තමයි දෙන්නේ මේ රිබන් දෙක. ඉතින් චූටි ගාණක් තමයි මේකට ගන්න වෙන්නේ. මොකද රිපෙයාර් එකක් කරේ නැති වුණත් සාමාන්‍යයෙන් මේක මෙහෙම කරන්නත් අපි යම් කිසි දැනුමක් තියෙන්න ඕනි අපිට. හොඳයි ඔන්න සවුන්ඩ් තියෙනවා දැන් රේඩියෝ එක වැඩ කරනවා හැමදේම තියෙනවා. ඉතින් මම ගිහිල්ලා එන්නම්. ඒ වගේම ඔයගොල්ලන් ඉල්ලන channel එකට subscribe කරන්න කියලා bell icon එක click කරන්න. මම ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ නැවත හැමෝටම සුබ දවසක්.